ප්‍රියසාත් පවුලේ ඉතාමත් ජනප්‍රිය තාරකාව තමයි බාලම දියණිය වන ශනුද්‍රී ප්‍රියසාත්. මෑතකදී විවාහ වුණු ඇය විසින් තම සැමියාගේ උපන්දිනයට අපූර්ව සුබ පැතුම් පතක් තබා තිබීම ගැන දැන් සමාජ මාධ්‍ය හරහා ගොඩක් දෙනා ඇය ගැන වගේම දිනේෂ් ගැනත් කතා කරන්න පටන් අරන් තිබෙනවා. ප්‍රියසාත් පවුලේ සුරූපිනිය වන ශනුද්‍රී ප්‍රියසාත් ඉතාමත් ජනප්‍රිය තාරකාවක්. ඒ වගේම ඇය සෑම දේටම දක්ෂ පරිපුන් කාන්තාවක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඇයට ප්‍රේක්ෂකයින්ගේ නොමද ආදරය ලැබී තිබෙනවා. කලා ක්ෂේත්‍රය මෙන්ම ගායන ක්ෂේත්‍රය හරහාද ඇය මෑතකදී ජනප්‍රිය වී තිබෙන බව ගොඩක් දෙනා කියනවා. කෙසේ නමුත් ඇය විසින් තම ආදරණීය සැමියාගේ උපන්දිනයට සමාජ මාධ්‍ය හරහා තබා තිබූ සටහනක් නිසාවෙන් ගොඩක් දෙනා ඒ ගැන නැවතත් කතා කරන්න පටන් අරන් තිබෙනවා. ඇය තබා තිබූ සටහන මෙසේයි. Happy birthday husband, I love you and I love this life with you යනුවෙන් සටහනක් තබා තිබෙනවා. ඉතින් මේ සටහන ගැන ගොඩක් දෙනා කතා කරන්න පටන් අරන් තිබෙන්නේ ඔහුත් එක්ක මේ ගෙවන ආදරණීය ජීවිතයට ඇය වඩාත් ඇලුම් කරන බව මේ සටහනෙහි සඳහන් වන නිසා. තමන්ගේ ජීවිතයේ සුන්දරම නවාතැන වූ තම ස්වාමියාට ශනුද්‍රී විසින් මේ තබා තිබෙන සටහන ආදරණීයම සටහනක් වනවා නොඅනුමානයි. ඒ වගේම එහි සැඟවී තිබෙන ආදරණීය වචන නිසාවෙන් ගොඩක් දෙනා ඔවුන්ගේ ජීවිතේ සතුට ගැන කතා කරන්න පටන් අරන් තිබෙනවා. ඒ වගේම ඔවුන් දෙදෙනා සමාජ මාධ්‍ය හරහාත් ඉතාමත් ජනප්‍රිය යුවළක් නිසා ගොඩක් දෙනා අතර ජනප්‍රියයි. ඒ වගේම ඔවුන් කරන සියලුම දේවල් සමාජ මාධ්‍ය හරහා අනෙක් අය අතරේ බෙදා ගැනීම කරන නිසා ඔවුන් අතර ගොඩක් ජනප්‍රිය ප්‍රේක්ෂකයින් පිරිසක් රැඳී සිටිනවා. ඒ වගේම ශනුද්‍රී සෑම දෙයකටම කලා ක්ෂේත්‍රය හරහාත් රංගන ක්ෂේත්‍රය හරහාත් ගායන ක්ෂේත්‍රයටත් පිවිසීම ගැන ගොඩක් දෙනා සතුට දනවන කාරණාවක් වී තිබෙනවා. ඉතින් දිනේෂ් සමග ශනුද්‍රී මේ ගෙවන ලස්සන ජීවිතය ඉදිරියටත් සාර්ථකව ගත කරන්න ලැබේවා කියලා අපි හැමෝම ප්‍රාර්ථනා කරමු. ඒ වගේම රටේ ලෝකයේ සිදුවන සියලුම තොරතුරු දැනගන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.